ඕගොල්ලෝ අහලා තියෙනවද AIS එක ගැන? AIS එක කියන්නේ මේ ඕක්ලන්ඩ් වල තියෙන රෙපියුටඩ් කොලෙජ් එකක්. අවුරුදු 30කට වඩා පරණ කොලෙජ් එකක්. ඉතින් අද අපි කියන්නේ මම ඇත්තටම කිව්වොත් AIS එකට ආවම මම මේ ඉන්නේ ඒකේ ස්ටාර්ට් එක වෙන තැන. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන මේ තමයි ස්ටාර්ට් එක. එතන ඔයගොල්ලන්ට කැමරා එක පොඩ්ඩක් එහා පැත්තට හරවලා පෙන්නන්නම්. එතනින් ගත්තාම මේ තමයි ඔයගොල්ලන්ට මේ ඈත පේන්නේ AIS. මේ තමයි කොලෙජ් එක. ඔයගොල්ලන්ට පේන ඇති මේක ඇවිල්ලා පොඩි කොලෙජ් එකක් නෙමෙයි. මේක ඇවිල්ලා ලොකු කොලෙජ් එකක්. හරි? එතකොට මේකේ මොනවද තියෙන පොපියුලර් ප්‍රෝග්‍රෑම්ස්? ඒක තමයි වැදගත්ම ප්‍රශ්නේ. එතකොට මේක අපි ප්‍රෝග්‍රෑම්ස් ගත්තොත් Bachelor of Business තියෙනවා, Bachelor of IT තියෙනවා. ඒ වගේම MBA ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා, ස්පෙෂලයිසේෂන්ස් තියෙන. ඒ වගේම මාස්ටර්ස් එකක් තියෙනවා, Master of IT තියෙනවා. ඉතින් ඕගොල්ලෝ දන්නා තවත් කොලෙජස් තියෙනවා. ඒතකොට පොලිටෙක්නික්ස් තියෙනවා, යුනිවර්සිටිස් තියෙනවා. ඕගොල්ලෝ මේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඇයි මම AIS එක තෝරගන්න ඕනේ? හැමතිස්සෙම කෝස් ෆී එක අඩු එක හේතුවක් කරගන්න එපා. මාස්ටර්ස් එකක් හරි බැචලර් එකක් හරි කරන්න. අපේ ස්ටුඩන්ට්ස්ලා කරගන්න ලොකු මිස්ටේක් එකක් තමයි කෝස් ෆී එක අඩු නිසා හැමතිස්සෙම ඉන්ස්ටිටියුට් එක තෝරගන්නවා. මට අඩු එකකට මොකක් හරි ගියාට කමක් නැහැ කියලා. හැබැයි ගියාට පස්සේ තමයි තේරෙන්නේ මේ කොලෙජ් එකේ තියෙන අඩුපාඩු මොනවද කියලා. සමහරක් වෙලාවට කොලෙජස් තියෙනවා කාලයකට හොඳයි කාලයකට හොඳ නැති වෙනවා. ඒ මොකද හේතුව ස්ටාෆ් එක ඉන්න ඇකඩමික් ස්ටාෆ් එක ගොඩක් චේන්ජ් වෙන නිසා. දැන් මම AIS එකේ දැන් අද උදේ ඉඳන් හිටියා. සාමාන්‍ය දවල් 12 විතර හිටියා. දැන් හවස 4යි වෙලාව. පැය 4කට වඩා ඇත්තටම හිටියා. මෙතනදී මම දැක්ක දෙයක් තමයි මේගොල්ලන්ගේ ස්ටාෆ් එක ගත්තාම අවුරුදු 17කට වඩා පරණ ඇකඩමික් ස්ටාෆ් එකක් ඉන්නවා. ඒ වගේම ඇකඩමික් ස්ටාෆ් එක විතරක් නෙමෙයි නන් ඇකඩමික් ස්ටාෆ් එක ගත්තාම ඒ තරම්ම පරණ කට්ටියක් ඉන්නේ. ඒතර මම මේකේ ෆවුන්ඩර් වද හම්බුණා මිස්ටර් රිචඩ්. ඒ වගේම ඉන්න තව ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නවා ඩොක්ටර් ලේහාන්. ඉතින් මේගොල්ලන්ට කතා කරාම මට තේරිච්ච දෙයක් තමයි මේ ස්ටුඩන්ට් සපෝට් එක. AIS එකේ ස්ටුඩන්ට් සපෝට් එක ගත්තාම මම S2ටම විට්නස් කරපු දෙයක් තමයි S2ටම දැක්ක දෙයක් තමයි ස්ටුඩන්ට්ස්ලාට තියෙන සපෝට් එක ඇත්තටම කිව්වොත් ඒක හරි ජෙනුයින් විදිහටම කරනවා. ඉතින් ගොඩක් අය ස්ටුඩන්ට් සපෝට් එක ගැන කතා කරනවා. අපි සමහරක් වෙලාවට ටියුෂන් ෆීස් අඩුයි කියලා යන තැන්වල සමහරක් වෙලාවට ඒ ස්ටුඩන්ට් සපෝට් එක නැහැ. මම ළඟදීම වීඩියෝ එකක් කරනවා. ඒ කොහෙද කියන එකත් මම කියන්නම්. එන්න එපා කියලා කොලෙජ් එකට මම කියන්නේ. හැබැයි එනවා නම් එන්න ඕනේ ඒක දැනගෙන. රයිට්? එතකොට AIS එක අපි ගත්තොත් එහෙම වෙල්කම් කරන විදිය ඉඳන් ගත්තාම මේකට ආවහම මම ඇත්තටම ඉම්ප්‍රෙස් වුණා. මොකද හේතුව අපි කොලෙජ් එකක් කිව්වහම මෙච්චර දෙයක් ඇත්තටම එක්ස්පෙක්ට් කරන්නේ නැහැ. ඒතර AIS එක අපි ගත්තොත් එහෙම මේක වෙනම කාර් පාක් එකක් තියෙනවා. ඒ කියන්නේ කන්වීනියන්ට් පැත්ත ගත්තාම ගොඩක් අයට ඕක්ලන්ඩ් ආවම තියෙන ප්‍රශ්නයක් තමයි මේ වාහනය පාක් කරගන්න තැනක් නැහැ. යන්න ගියාම පාකින් වලට ගොඩක් ගෙවන්න ඕනේ බස් ගන්න ඕනේ. නමුත් මෙතන තියෙන එක දෙයක් තමයි ඔයගොල්ලන්ට පේනවද නැන්නේ මේ මම ඉන්නේ මේ පාකින් එක පාකින් ස්ලොට් එකක් විතරයි මම මේ ඉන්නේ. මේ වගේ තව පාකින් ස්ලොට්ස් 3ක් තියෙනවා මෙතන. ඒතර ස්ටුඩන්ට්ස්ලාගේ වාහන පාක් කරන්න පුළුවන් මෙතන. ඒතර ෆස්ට් කම් ෆස්ට් සර්ව් තියෙන්නේ. නමුත් ඒ වුණාට පාකින් ස්ලොට්ස් නැති වෙන්නේ මෙතන තියෙනවා. මේ AIS එක තියෙන්නේ මවුන්ට් ඇල්බර්ට් වල. යුනිටෙක් එකකටත් එච්චර ලොකු දුරක් නැහැ. ඉතින් මම මෙතන ඇත්තටම කතා කරන්න ඕනේ විශේෂයෙන්ම මේකේ තියෙන ප්‍රෝග්‍රෑම්ස් ගැන. ප්‍රෝග්‍රෑම්ස් ගැන කතා කරනවා නම් අපි ගත්තොත් එහෙම මාස්ටර්ස් ප්‍රෝග්‍රෑම්ස් ගත්තොත් එහෙම ඕගොල්ලෝ දන්නවා ඕගොල්ලන්ගේ බෑග්ග්‍රවුන්ඩ් එක විවිධාකාරී බෑග්ග්‍රවුන්ඩ්ස් තියෙන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට ඩිග්‍රී තියෙන්න පුළුවන්, ඩිග්‍රී නැති වෙන්න පුළුවන්. එතකොට කොහොමද මගේ මේ තියෙන ක්වොලිෆිකේෂන් වලින් මාස්ටර්ස් එකට යන්නේ වගේ විවිධාකාර ප්‍රශ්න තියෙනවා. රයිට්? ඒතර මම AIS එකේ දැක්ක තව විශේෂත්වයක් තමයි අපි MBA ප්‍රෝග්‍රෑම් එක ගත්තොත් එහෙම දැන් ගොඩක් වෙලාවට දැන් ලංකාවේ ඉන්න අය MBA ප්‍රෝග්‍රෑම්ස් ඕල්රෙඩි තියෙනවනේ. එතකොට මම මොකටද තව MBA එකක් කරන්නේ කියලා ප්‍රශ්නයක් එනවා. එතකොට මෙතන අපිට තියෙන එක ඇඩ්වාන්ටේජ් එකක් තමයි මේ MBA එකේ තියෙන ස්පෙෂලයිසේෂන්ස්. රයිට්? උදාහරණයකට ගත්තොත් most popular specializations තමයි operation and logistics කියන එකයි ඊට පස්සේ finance කියන එකයි ගත්තාම. එතකොට ඔයා ඉන්න field එක අනුව අපිට තීරණය කරන්න පුළුවන් ඔයාගේ කරින් කරලා තියෙන MBA එකත් එක්ක කොයිතරම් දුරට මේ ප්‍රෝග්‍රෑම් එක මැච් වෙනවද කියලා. මැච් වෙන්නේ නැත්නම් ඒක හරියන්නේ නැහැ. ඒක අපි කතා කරලා බලන්න ඕනේ. හැබැයි අපි හිතමු ඕගලන්ට බැචලර් එකක් තියෙනවා. එහෙම නැත්නම් ඕගලන්ට බැචලර් එකක් නැහැ. ආෆ්ටර් A level වලින් පස්සේ ඕගලන්ට ඩිප්ලෝමා එකක් තියෙනවා. හැබැයි more than අපි හිතමුකෝ 3 years 5 years experience තියෙනවා. මැනේජර් කෙනෙක් විදිහට වෙන්න පුළුවන්. මැනේජර් කෙනෙක් විදිහට නැතුව ඇඩ්මිනිස්ට්‍රේෂන් පැත්තේ වෙන්න පුළුවන්. එහෙම තිබ්බහමත් අපිට මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට ඉංග්ලිෂ් වේව් ඔෆ් එක මම දන්නවා හැමෝම වගේ ඉංග්ලිෂ් වේව් ඔෆ් එකක් ගන්න තමයි හැමතිස්සෙම බලන්නේ. ඉතින් AIS එකේ තියෙන තව හොඳක් තමයි ඕගලන්ට IELTS එහෙම නැත්නම් PT වේව් ඔෆ් එක ගන්න පුළුවන්.
right ඉතින් කවුද ඒකට ආස නැත්තේ මම හැමතිස්සෙම කියනවා IELTS කරන්න නිකන් හරි මොකද ඒක කරන එක Tamanට හොඳයි හැබැයි AIS එකේ wave off එක ගන්න පුළුවන් ඉතින් මේ MBA program එක ගොඩක් මේ business field එකේ ඉන්න කට්ටියට ඒ වගේම operation management පැත්තට general manager කෙනෙක් වෙන්න ඉන්න කෙනෙක්ට CEO කෙනෙක් වෙන්න plan කරන කෙනෙක්ට අනාගතයේ residence වලින් පස්සේ නිව්සීලන්ත වල අනාගතයක් හදාගන්න ඉන්න කෙනෙක්ට මේ MBA මේ මම මේ කතා කරන ගමන් දැන් ආවා කාර් පාක් එකට මෙතන මේ තව කාර් පාක්යක්. ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන මේ කොච්චර ඉඩ තියෙනවද කියලා. මගේ වාහනේත් මම මේ මෙන්න මේ මෙතන කාර් පාක්කේ දැන් දැම්මේ. ලොකු වෙනසක් තියෙනවා මට මෙතනට ආවට පස්සේ මොකද හේතුව මේ කාර් පාක් කතන්දරේ නිසා ඕක්ලන්ඩ් ආවම. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මේ MIT Master of Information Technology. ඉතින් මේකත් ඕගලන්ට පුළුවන් ස්පෙෂල් ඇඩ්මිෂන් යටතේ ඕගලන්ට ඩිග්‍රී එකක් නැත්නම් IT හැබැයි ඕගලන්ට ඒකට work experience පෙන්වන්න පුළුවන් නම් ඩිප්ලෝමා එකක් තියෙනවා නම් ඔයාට අනිවාර්යෙන්ම මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒකේ ගන්නේ ස්පෙෂල් ඇඩ්මිෂන් යටතේ. එතකොට සමහරක්ලට ඕගලන්ට ඉන්ටර්විව් එකක් තියන්න පුළුවන් ඕගලන්ගේ knowledge එක check කරන්න. ඉතින් ඒක නිසා මේ programs දෙක හරිම popular මෙහි තියෙන. ඒ විතරක් නෙමෙයි. අපි Master of IT ගත්තාම මෙහි මම මෙච්චර හොඳට දැන් මේ කියවනේ මට හොඳ product training එකක් ඇත්තටම දුන්නා. කිසිම ඉන්ස්ටිටියුට් එකකින් මෙච්චර product training එකක් දුන්නේ නැහැ. මේ කරපු visit එකේ. එතකොට මෙතනදී මේගොල්ලන්ගේ masters එකේ specializations තියෙනවා. networking තියෙනවා. ඊට පස්සේ software development තියෙනවා. ඉතින් මේ specializations වලින් ඕගලන්ට කැමති specialization එකක් choose කරන්න පුළුවන්. right? ඉතින් ඒක නිසා ඕගලන්ට options තියෙනවා මේ masters එක තෝරගන්න එකේ. ඉතින් especially මම ගොඩක්ම දැක්ක දේ තමයි flexibility එක. flexibility එක තමයි වැදගත්ම දේ මේ institute එකේ තියෙන. මම දැන් මේ ඉස්සරහට ආවා. මේක තමයි ඔයගොල්ලෝ කවදාද ආවොත් ඉස්සරහටම මෙතනින් ඇතුළට තමයි යන්න තියෙන්නේ. ඇතුළට ගිය ගමන් මේකේ තියෙනවා reception එක. මම ඒකත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් flexibility එක පැත්තෙන් ගත්තාම ඇත්තටම හොඳ තත්ත්වයක තියෙනවා. හේතුව මම ඇතුළට ගියාම වුණත් හැමදේම ගත්තාම ඒ ස්ටුඩන්ට්ස් වලට තියෙන සපෝට් එක මම මෙච්චර එක්ස්පීරියන්ස් කරේ නෑ. ගියේ විසිට් කරපු කිසිම දේ ඉන්ස්ටිටියුට් එකක මේ සමහරවිට යුනිවර්සිටිස් වලට ගියාම උනත් තියෙනවා ඇති. නමුත් ඒ වුණාට මෙච්චර පේන විදියට තිබුණේ නෑ. right? හරිම ඕගනයිස්ඩ් ස්ටුඩන්ට්ස් ලට උනත් දේවල් හොයාගන්න ඉක්මනට ලේසි. මම ඔයගලන්ට මේ පොඩ්ඩක් පෙන්නන්නම් රිසෙප්ෂන් එක. දැන් මේක ඇතුළට යනකොට වැඩි ගොඩක් පෙන්වන්න බෑ මට කට්ටිය ඉන්න නිසා. ඉතින් ඕගලන්ට පේන ඇති මේක ඇතුළට ආවම හොඳ environment එකක් මෙතන තියෙන reception එකේ. ඒ වගේම මම ආසම interesting part එකක් තමයි මේකේ තියෙන. මෙන්න මේ මෙතන මේ staff එක ගැන දාලා තියෙන board එක. මේගොල්ලෝ කොච්චර organized ද කියලා බලන්න මේක. නිකන් මේ බොහොම simple දෙයක් මම මේ පෙන්නන්නේ. මේ මෙතන AIS එකේ ඒ කියන්නේ top management එකේ ඉඳන් ගත්තාම මිස්ටර් රිචඩ් ගෙනුයි ලේහන් ඒ කට්ටියෙන් ගත්තාම මෙතන හැමෝම පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ ස්ටුඩන්ට්ස් ලට හොයාගන්න පුළුවන්. ඒගොල්ලෝ කාටද කතා කරන්න ඕනේ කියන එක මෙතන. ඒ කියන්නේ හරිම ඕගනයිස් විදිහට හැමදේම හදලා තියෙනවා. ස්ටුඩන්ට් කෙනෙක්ට අර තනි වෙලා කියලා හැඟීමක් එන්නේ නැහැ. right? ඉතින් ඒක නිසා මේ මම මේ පොඩි දෙයක් ඔයගලන්ට පෙන්නුවේ මේ කැම්පස් එක ලොකුයි. AIS එක මම මුළු කැම්පස් එකම වටේම යන්නේ නැහැ. නමුත් ඒ වුණාට හරිම ඕගනයිස් කියන එක මට කියන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අනිත් දේ තමයි accommodation. on campus accommodation තියෙනවා. හැම කොලෙජ් එකකම on campus accommodation නැහැ. ඉතින් ඒක නිසා ඕගලන්ට ඒ benefit එකක් තියෙනවා AIS එකේ. විශේෂයෙන්ම දැන් ඕගොල්ලෝ අපේ ඔෆිස් එක විසිට් කරොත් කතා කරන්න අපි කවුන්සලර්ස් ලට කන්සල්ටන්ට් ලට කතා කරලා පොඩ්ඩක් AIS එක ගැන පොඩ්ඩක් විස්තර අහන්න. මොකද හේතුව ඕගලන් රිග්‍රෙට් වෙන එකක් නැහැ AIS ආවොත්. මොකද ටියුෂන් ෆී එක ගත්තොත් ඔය චීප්ම කියන මාස්ටර්ස් වලට වඩා පොඩ්ඩක් වැඩි. 39,000 තමයි 2024 ෆී එක තියෙන්නේ. ගොඩක් වෙලාවට මේක 40,000 වෙයි. හැබැයි 40,000 පේ කරලා ඔය ආවට මේක පාඩු වෙන්නේ නැහැ. මොකද ඔයාලට කට ඇරලා කියන්න පුළුවන් ඔයා කොහෙද ඉගෙන ගන්න කියලා. මේ වැහිල්ල එහෙම වැහෙන කොලෙජ්සුත් නෙමෙයි. මේක පෙන්වන්න විශේෂයෙන්ම හේතුව ඒකයි. මම ඔයගලන්ට පෙන්වන්නම් මෙතන ඉන්න අපේ head of marketing and marketing manager Mr. Vishal and also Mr. Jamin. So I'm actually on a live video. Yes. I was actually telling them about the institute and the benefits that they can have and about the programs. So if you want to tell something to them,
It's a live video, but you can actually just invite them to come to your Hello university. everyone, I Boa. I just come back from Sri Lanka. Good to see you all that we are category 1 provider. We offer MBA, MIT, PGDBA, PGDIT, Bachelor of Business, BIT program. So we have plenty of program available. If you guys are looking for anything in MBA, MIT or any program, please visit our website first. You can see that how big campus we are. We are category 1 provider. Our MBA class is only on Saturday and Sunday. So which is most of people really want to come and study in New Zealand. New Zealand is a good country, good culture, good vibrant cultural diversity. We are recruiting students from 37 countries. So we have a big picture for you guys. Come, visit us, visit Migul, see his office, ask as many as questions. He is happy to help. Now we have our head of marketing, Mr. Jamin, with us. Hello everyone. So Migul is here with us since morning and he understands very well about our program and he visited our campus and learn more about the facility. So if you are in Sri Lanka and considering to study in New Zealand, you can visit the Mugul in his office and ask more information about the institute. So he is the witness and he realized some of the good facility. He's seen everything. And now he can provide lots of information to you based on his experience, right? So anything, any question, more information, go to his office, visit him, and we are very confident on his knowledge now. So he can provide very good information on behalf of AIS, right? And we see you all in the AIS very soon. Thank you. Thank you very much. Thank you so much, guys. Okay, ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් මේ plan කරලා කරපු වීඩියෝ එකක් නෙමෙයි. ඒ දෙන්නගෙත් එක පාට නිකන් ඒගොල්ලොත් එක පාට කලබල වුණා මම ආයි බෑක් උස්සන් යනකොට. නමුත් ඒ වුණාට මට මේක රියැලිටි එක පෙන්වන්නයි ඕනේ. මේක මේ plan කරලා කරන වීඩියෝස් නෙමෙයි. ඉතින් මම ආරාධනා කරන ඔයගලන්ටම IELTS එකට කතා කරන්න. කතා කරලා ඉවර වෙලා අපි බලමු ඒ AIC එකේ තියෙන options මොනවද කියලා. මම හිතනවා 2025 ඕගලන්ගේ MBA එක කරන්න, MIT එක කරන්න, Master of Information Technology එක කරන්න. ඒ වගේම Bachelor of Business, Bachelor of IT වගේ දේවල් කරන්න. AIS එක හොඳ ඉන්ස්ටිටියුට් එකක්. ඉතින් ඇත්තටම කිව්වොත් මේ AIS එකෙන් මගේ ට්‍රිප් එක නවතිනවා නිව්සීලන්ත වල. මේ තමයි අන්තිම ට්‍රිප් එක මම දාගත්ත මේ යුනිවර්සිටි විසිට්ස් වලින්. ඉතින් මම හිතනවා ඒක ලස්සනට ඉවර වුණා. ඉන්න thank you very much. අපි ලංකාවේදී හමු වෙමු ඉක්මනටම.